කතා වෙන්නකෝ පොඩි දෙයක් වෙන්න. අර බලපන්කෝ අලුතෙන් ආව මිසාකි ලස්සන නේ. මොනවද දන්නේ නේ ගාන ක්‍රීම් එක? ඔව්. තනිකරම සුර දූතිකාවක් මචං අර බලපන්කෝ. මම නම් කියන්නේ එහා නෑ අපේ විනය භාර කාරයා එක්ක මේ මිස්ගේ මොකක් හරි හුට්ටප්පරයක් තියෙනවා. බලන් ගියොත් දෙන්නම ඉන්නේ එකටමනේ බං. මොකක් හරි සීන් එකක් තියෙනවා. ආ සිරාවට? සිරාවට කියන්නේ උඹ සරුයි මිසුයි. මමයි මිසුයි ආ කියපන් බලන්න. නෑ මං කිව්වේ සරුයි මිසුයි තමයි මේ ඉස්කෝලේ හොඳටම උගන්වන්නේ. කැපවීමකින් යුතුව එහෙම උගන්වනවා කියලා තමයි මං කිව්වේ. ඔය යාළුවා කොයිද දන්නේ? ආ උඹ ඒකද කිව්වේ? බලපන් පන්තියට. මං එන්නම් තව ටිකකින් පන්තියට. බලන් ඇත්තටම ලස්සනයි..